පිපිරෙන ස්මාර්ට්ෆෝන් වලින් බේරෙන්න නම් මේ උපදෙස් මතක තියාගන්න. මේක අහපු ගමන් ඒ තරම් ගණන් ගන්න දෙයක් නෙවෙයි වගේ නේද හිතෙන්නේ. ෆෝන් එක පුපුරනව අපි දැකලවත් තියෙනවද? අනික ෆෝන් එක බෝම්බයක් වගේ පිපිරෙන්න බෑනේ. ඕන නම් අර මිෂන් ඉම්පොසිබල් එකේ මිෂන් බීෆ් එකක් කෙන ෆෝන් එකක් වගේ ඕන නම් දුම් දාලා යයි. ඉච්චරයිනේ. එහෙම හිතුවට ඇත්තටම එහෙම වෙන්නේ නෑ. ඇත්තටම ෆෝන් එකක් පිපිරීමෙන් අපිට දරුණු ගණයේ තුවාල සිද්ධ වෙන්න පුළුවන්. මැරෙන්නත් පුළුවන්. මිනිස්සු මැරිලා තියෙනවා. දැන් තේරෙනවනේ බරපතලකම. අන්න ඒ නිසා තමයි ඕනම ෆෝන් එකක් පුපුරන්න පුළුවන් කියන අදහස ඇතුව පරිස්සම් වෙන එක වටින්නේ. අංක 1 ඕනමට වඩා රත් වෙනවද? ෆෝන් එක සාමාන්‍යයෙන් සෑහෙන්න පාවිච්චි කරනකොට රත් වෙන්න පුළුවන්. හැබැයි සාමාන්‍ය මට්ටමට වඩා රත් වෙනව නම් ඒක පොඩ්ඩක් බලන්න වෙනවා. විශේෂයෙන්ම අපේ වගේ උෂ්ණ දේශ ගුණයකුත් ඔය බැටරි ලෙවල් වලට බලපාන්න පුළුවන්. ඒ වගේම රත් වීමටත් බලපානවා. දැන් නවීනතම ස්මාර්ට්ෆෝන් වල නම් චාර්ජ් කරනකොට ඕනවට වඩා ෆෝන් එක රත් වෙනව නම් චාර්ජ් වෙන එක ඔටෝමැටිකලි නවතිනවා. හැබැයි එහෙම නොවන ෆෝන් එකක් නම් ඕනවට වඩා රත් වෙනකොට පොඩ්ඩක් සැලකිලිමත් වීම ඇඟට ගුණයි. අංක 2 මොකක්ද චාර්ජර් එක? ගොඩක් එක්ස්පර්ට්ලා කියන කතාවක් තමයි මේක. ඒ කියන්නේ ඔරිජිනල් චාර්ජර් එකක් පාවිච්චි කරන්න කියන එක. ඇත්තටම දැන් එක එක ෆෝන් වලට හරියන්නේ විශේෂිත චාර්ජර් කියලා දෙයක් නැහැ. ගොඩක් ෆෝන් වල එන්නේ එක්ක මයික්‍රෝ USB පොට් නැත්නම් USB type C පොට්. එතකොට දැන් අලුත් සමහර ෆෝන් වර්ග එක්ක චාර්ජර් එන්නේත් නැහැ. හැබැයි එහෙමයි කියලා හිතන්න බැරි තරම් අඩු ගානට තියෙන චාර්ජර් අරගෙන ෆෝන් වලට පාවිච්චි කරන්න එපා කියලා තමයි කියන්නේ. එකක් ඒවගෙන් කොහොමත් හරියට චාර්ජ් වෙන්නේ නැති ගැටලු එන්න පුළුවන්. අනික ෆෝන් පුපුරන සීන් එකටත් ඔය ක්වොලිටි නැති චාර්ජ් වලින් දායකත්වයක් ලැබෙන්නත් පුළුවන්. අංක 3 ඩෑෂ්බෝඩ් උඩ තියන්න එපා. ෆෝන් එකක් ඕනමට වඩා රත් වුණාම පුපුරන්න හැකියාවක් තියෙනවා කියන එක අමුතුවෙන් කියන්න දෙයක් නෙවෙයි. එතකොට දැන් සමහර අය කාර් එකේ යනකොට ෆෝන් එක තියාගෙන යන්නේ කොහෙද? ඩෑෂ්බෝඩ් එක උඩ. විශේෂයෙන්ම අවුරුද්දේ වැඩි කාලයක් පිච්චෙන්න ඉර පායලා තියෙන රටක, අවුව තියෙන රටක ඩෑෂ්බෝඩ් එක උඩ තියෙන ෆෝන් එක කොයි විදියට රත් වෙනවද කියලා අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. අන්න ඒ නිසා ෆෝන් එකට ආදරයක් තියෙනවා නම් ඩෑෂ්බෝඩ් එක උඩ ෆෝන් එක ඔහේ තියලා තියෙන පුරුද්ද මගහරවා ගන්න එක හොඳයි. අංක 4 ඩැමේජ් වුණොත් පරිස්සමෙන්. සාමාන්‍යයෙන් අපේ අතින් ෆෝන් එක කොයිතරම් බිම වැටෙනවද? ගොඩක් වෙලාවට එහෙම වැටෙන එකෙන් අපිට පේන විදියට ඩැමේජ් එකක් වෙන්නේ එක්ක ෆෝන් එකේ බද පළුදු වෙන එක නැත්නම් ස්ක්‍රීන් එක පළුදු වෙන එක. ඉරිතැලෙන එක තමයි. හැබැයි ෆෝන් එකක් දිගින් දිගටම එහෙම වැටෙන එක හානි සිද්ධ වෙන එක එක්ක ෆෝන් එකේ බැටරියත් ඩැමේජ් වෙන්න පුළුවන්. එහෙම ඩැමේජ් වුණත් ෆෝන් එක දිගටම වැඩ කරයි. හැබැයි ෆෝන් සම්බන්ධ එක්ස්පර්ට්ලා කියනවා මෙහෙම බැටරිය ඩැමේජ් වෙන එකෙන් වුණත් ෆෝන් එකක් පුපුරන්න පුළුවන් කියලා. ඒ කියන්නේ වැටුණ ගමන් පුපුරනවා කියන එක නෙවෙයි. වැටිලා බැටරියට හානි වෙලා තියෙද්දිත් පාවිච්චි කරනකොට එහෙම වෙන්න පුළුවන් කියලා. අංක 5 දවස් ගණන් චාර්ජරේ. ඇත්තටම නවීන ස්මාර්ට්ෆෝන් වල අපි මුළු දවසම චාර්ජ් එකේ ෆෝන් එක ගහලා තිබුණත් අවුලක් වෙන්නේ නැහැ. මොකද නවීන ස්මාර්ට්ෆෝන් වල තියෙන තාක්ෂණයත් එක්ක ෆෝන් එක සම්පූර්ණයෙන් චාර්ජ් වුණාට පස්සේ කරන්ට් ෆ්ලෝ එක නවත්තන්න ෆෝන් එක දන්නවා. හැබැයි ඉතින් හැමෝම අතේ තියෙන නවීන ස්මාර්ට්ෆෝන් නෙවෙයිනේ. අන්න ඒ නිසා චාර්ජරේට ෆෝන් එක දිගටම ගහලා තියෙන එකෙන් ෆෝන් එකට ඩැමේජ් වෙන්න පුළුවන් විතරක් නෙවෙයි, ඕවර්හීට් වෙන්නත් පුළුවන්, ෂෝට් සර්කිට් වෙන්නත් පුළුවන්. අංක 6 තැනනොතන නොබලා පාවිච්චි කරන්න එපා. මේක ඇත්තටම ෆෝන් එක පුපුරන එකටම අදාළ දෙයක් නෙවෙයි. වෙන වෙන දේවල් පුපුරන එකටත් අදාළ දෙයක්. ඒ කියන්නේ සමහරු ඉන්නවා ඔය පෙට්‍රල් ෂෙඩ් එකක් ගාවදී වුණත් පොම්පෙට හේතුව දාගෙන ෆෝන් වලින් එක එක වැඩ කරන. හැබැයි ෂෙඩ් එකේ ගහලම තියනවා ෆෝන් එහෙම පාවිච්චි කරන්න එපා කියලා.
ඒත්ව ගණන් ගන්න නැති අයියල ඕන තරම්. එතකොට ෆෝන් එකක් විතරක් නෙවෙයි මුළු ටැංකියම පුපුරන අවදානමක් උනත් තියනවා කියලා අමුතුවෙන් කියන්න ඕන නෑනේ. අන්න ඒ නිසා තැනනොත්තන බල්ලා ෆෝන් එකක් පාවිච්චි කරන එක හොඳයි. කොහේ හරි ෆෝන් පාවිච්චි කරන්න එපා කියලා අවදානම් සලකුණක් ගහලා තියනවා නම් ඒ කියන්නේ එතන ෆෝන් පාවිච්චි කරන්න එපා කියන එකම තමයි. අංක 7 හැබැයි බය වෙන්නත් එපා. දැන් මෙච්චර කතන්දර කියලා බය නොවී හිටියහම ෆෝන් එක පුපුරන්නේ නැතුව තියෙයිද? නෑ එහෙම එකක් නෙවෙයි. ෆෝන් එක පුපුරනවා කියලා කේන්දරය කියලා තියෙනං ආයේ ලෑන්ඩ් ෆෝන් එක උනත් පුපුරන්න පුළුවන්. හැබැයි ඇත්තටම අපි කියන්නේ යන්නේ වෙනම කතාවක්. දැන්නට Samsung Galaxy Note 7 ෆෝන් එකේ නිෂ්පාදන දෝෂයක් නිසා එවුව හිටු කියලා පුපුරනවා කියලා කතාවක් ගියානේ. ඒ නිසා කම්පැනියට සිද්ධ වුණා ඒ Galaxy Note 7 ෆෝන්ස් ආයෙමත් කැඳවන්න. හැබැයි ඇත්තටම එහෙම පුපුරපු ප්‍රමාණය 90ක් 100ක් වගේලු. ඒ කියන්නේ සමස්ත නිෂ්පාදිත Note 7 මිලියන 2.5න් 0.0014කටත් වඩා අඩු ප්‍රමාණයක්. අනික ඒක විශේෂයෙන්ම සිද්ධ වුණු නිෂ්පාදන දෝෂයක්. එහෙම එවුව හැමදාමත් වෙන්නේ නැහැ. එහෙම බලනකොට අපේ අතේ තියෙන ෆෝන් එක පුපුරන්න තියෙන්නේ බොහොම අඩු සම්භාවිතාවක්. ඉතින් තවත් මෙවැනි තොරතුරු ලැබසැනින් ඔබ වෙතට ගෙනීමට අපගේ channel එක තවමත් subscribe කර නැත්නම් දැන්ම subscribe කර සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න. සුබ දවසක්.